සුබ දවසක් වේවා හැමෝටම. අද මම පෙන්වන්න යන්නේ HTML, JavaScript, CSS යොදාගෙන ඩෙවලොප් කරපු 2D game එක. අපි බලමු කොහොමද මේ ගේම් එක ප්ලේ කරන්නේ කියලා. මුලින්ම අපේ කීබෝඩ් එකේ Enter key එක ප්‍රෙස් කරගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට නයිට් ඉස්සරහට දුවගෙන යනවා. ඉතින් මේ විදියට ඉස්සරහට නතර වෙලා අපේ ගේම් එකේ ටයිම් එක මේ විදියට නයිට් සොම්බි ළඟට ගිහින් නතර වෙනවත් එක්කම සොම්බි ඇටැක් කරනවා. ඉතින් මේ විදියට අපේ ස්පේස් කී එක පාවිච්චි කරලා සොම්බිට කරාම පස් වතාවක් ඇටැක් මේ විදියට you won කියලා ඇලර්ට් එකක් ලැබෙනවා. ඉතින් මේ ඇලර්ට් එක ඕකේ කරනකොට ආයි ස්ටාර්ට් මෙනු එකට එනවා. ආයි පෙර විදියටම කීබෝඩ් එකේ එන්ටර් කී එක ප්‍රෙස් කරගන්නවා. මේ විදියට කලින් විදියටම නයිට් සොම්බි ළඟට ගිහින් නතර වෙනවා. ඒ නතර වුණ ගමන් නයිට් සොම්බිට ඇටැක් කරනවා. ඉතින් මේ විදියට අපිට මේ කාල සීමාව ඇතුළත සොම්බිට ඇටැක් කරගන්න බැරි වුණොත් ටයිම් එක බිංදුවට යනවත් එක්කම අපිට මේ විදියට ගේම් ඕවර් කියලා ඇලර්ට් එකක් ලැබෙනවා. ඉතින් මේ ගේම් ඕවර් කියන ඇලර්ට් එකත් ඕකේ කරාට පසුව නැවතත් අපිට ස්ටාර්ට් මෙනු එකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තමයි මම මගේ 2D game එක හදාගත්තේ..